දැන් මම ඉන්නේ හිරු ලයිව් ස්ටුඩියෝ මැදිරි සංකීර්ණයේ. අද විශේෂයෙන්ම එන්නේ හේතුව තමයි අපි සාමාන්‍යයෙන් දකින්නේ තෙරි නාට්‍ය කෝ චිත්‍රපටියක පසුබිම් ගායනයට වෙන කෙනෙක් ඉන්නවා. ඌ රඟපාන, ඌ ඇය රඟපාන පසුබිම් ගායනයට වෙන කෙනෙක්. හැබැයි මම දකිනවා දිවිතුරා නාට්‍යයේ ඌම රඟපාමින් ඌම ගීත ගායනා කරන අවස්ථාව. ඇත්තටම දක්ෂ දරුවෙක්. මම ඌ හොයාගෙන ආවේ අපි යම් තකහිනේ. මොකද අද මේ පැත්තේ? අද මේ පැත්තේ පොඩි හොර වැඩක් කරන්න. හොර වැඩක් නෑ, ඇත්තටම චන්දිකන්දේ රොගුලන් ප්‍රෝග්‍රෑම් එකේ මේ සිං කරන්නේ තැමිල් බෝ කෙනෙක් ශිවා කිය. ශිව කුමාර්. ඔව් ඔව් ඔව්. හොඳ සිං කරන්නේ. අනේ හොඳ සිං කරන අය. මම ඒකට බලලා මම කිව්වඳගෙන මේ දැන් ඉවස්ට් එකට ගන්න පුළා නම් හොඳයි. හොරකම් කර එකද ලක හොර වැඩක් කියලා. ඒ හොර වැඩේ හැබැයි හොඳ වැඩක් නේ. හොඳ හොර වැඩක්. හොඳයි. ඩැලන් කොල්ලෙක් හොරකම් කරාද කමක් නැහැ. මේ සමීර මේ අක්ෂිවන්න අයින නෝ ස්ටුඩියෝ එකේ රිහර්සල් කරනවා. එතකොට ස්ටාර් කෙනෙක් වෙන්න ඕනේ කියලා අසක් තියෙනවා. SP බාලසුප්‍රමණියම් වගේ එන්න ඕනේ කියලා මගේ ඊනයක් තියෙනවා.